මිනිසෙක් තමාගේ නිවසේ පිටත බිත්තිය ඉතාම ලස්සන තද නිල් පාටින් සායම් කරමින් සිටියේය. මග ගිය අයෙක් නැවතී ඔය පාට ගැලපෙන්නේ නැහැ. ලා කහ පාට ගෑවනම් ලස්සනයි කියා කීවේය. මිනිසා වහාම කහ පාට සායම් ගෙනාවේය. තවත් අයෙක් පැමිණ කහ පාට ඉක්මනින් කිලිටි වෙනවා. රතු පාට හොඳයි කීවේය. මෙලෙස 10 දෙනෙක් දහසක් දේ කී අතර අවසානයේ බිත්තිය දෙස බැලූ විට එය කිසිදු හැඩයක් නැති පාටවල් එකතු වූ කැත බිත්තියක් බවට පත් තිබුණි. මිනිසාට තමා මුලින්ම ආසා කළ නිල් පාට බිත්තිය අහිමි විය. මෙම කතාවෙන් ලබා දෙන උපදේශය. ඔබේ ජීවිතය ඔබේම බිත්තියක් වගේ. එය හැඩ කරගත යුත්තේ ඔබ කැමති වර්ණවලිනි. අනුන් කියන සෑම දෙයකටම ඔබේ තීරණ වෙනස් කරන්නට ගියහොත් අවසානයේ ඔබට ඉතිරි වන්නේ කිසිදු හැඩයක් හෝ වටිනාකමක් නැති අසාර්ථක ජීවිතයක් පමණි. උපදෙස් ගන්න, නමුත් තීරණය ඔබේ කරගන්න.